හින්දා. මේ තියෙන්නේ 1860 නිකුත් වුණු ලංකාවේ පළවෙනි පත්තරය වන ලංකා ලෝක පත්තරය. මේ තියෙන්නේ ලංකාවේ පළවෙනි වර්ණක ටෙලි නාට්‍ය වෙන දිමුතු මුතු නාටකය. 1979 ඩී.බී. නිහාල් සිංහ මහතාගේ අධ්‍යක්ෂණයක් වන මෙය දකුණු ආසියාවේද පළමු වර්ණක ටෙලි නාට්‍යද විය. මේ මගේ පිටිපස්සෙන් තියෙන්නේ 1942 ලංකාවේ පළවෙනි විශ්වවිද්‍යාලය වෙන කොළඹ විශ්වවිද්‍යාලය වෙන අතර. මේ මගේ අතේ තියෙන්නේ ලංකාවේ පළමු නවකතාව වෙන 1905 සයිමන් සිල්වා මහතාගේ මීනා නවකතා පොත. මගේ තියෙන්නේ ලංකාවේ පළවෙනි චිත්‍රපටය වෙන රේඛාව නම් චිත්‍රපටය. එහෙනම් ආයෙ දවසක හමු වෙමු. ඩ මිස්ටර් පින්තා සබ්ස්ක්‍රයිබ් කරන්න, Facebook page එකත් ෆලෝ කරන්න.